CHR Compact High Rider. ඉතින් මෙන්න මේ විදිහට තමයි Toyota CHR කියන එකට නම එන්නේ. ඉතින් මේ මම ගිය සතියේ ඔයගොල්ලන්ට ගෙනාවනේ අපි 2020 Nissan Juke එක වීඩියෝ එකක්. ඉතින් මම ඒකෙදි කතා කරලා කිව්වා මේ මෙයාගේ direct comparison වගේ එකම segment එකක් උඩ build කරපු Toyota වාහනයක් තියෙනවා කියලා CHR. ඉතින් අන්න ඒකේ වීඩියෝ එකක් ගෙනවා කියලා තමයි හිතුවේ අද අපේ රියසන් YouTube channel එකෙන්. එතකොට ඕගොල්ලොන්ට මෙන්න මේ Juke එක සහ මෙන්න මේ කියන CHR දෙකම ඕගොල්ලොන්ට ළඟ compare කරගන්න හැකියාවක් හම්බ වෙන හින්දා. ඉතින් මෙන්න මේ කියන Compact High Rider කියන Toyota CHR වාහනයට ආවම අපිට ලොකු history එකක් අතරම හම්බ වෙන්නේ නැහැ. ඉතින් 2016 ඉඳන් වගේ තමයි මෙන්න මේ කියන compact crossover එක Toyota කියන manufacturer එකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ තියෙන තවත් latestම නැත්නම් අලුත්ම manufacturer එකක් තියෙන 2020 Toyota CHR එක. ඉතින් අපි සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් දැකලා තියෙන Toyota CHR එක වල ටිකක් වෙනස් දේවල් අපිට කතා කරන්න තියෙනවා. ඒ වගේම ටිකක් රීෆ්‍රෙෂ් වෙච්ච දේවල් බැලුවට එක සමාන විදිහට තිබ්බට සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙන දේවල් පවා අපිට කතා කරන්න තියෙනවා. ඒ හින්දා අපි අසුපුරුදු විදිහට වීඩියෝ එකට ගිහිල්ලා සම්පූර්ණ වාහනය ගැනම කතා කරලා බලමු. දවසක ඔයා මෙන්න මේ ජාතිය වාහනයක් ගන්නවා නම් එදාට ඔයගොල්ලෝ දැනගෙන සිටිය යුතු දේවල් මොනවද කියලා. ඉතින් එහෙම වීඩියෝ එකට පයිමු. මේ ඔයගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බලන්න කලින් මම මෙතනින් link එක දාලා තියන්නම්. ඕගොල්ලොන්ට අපි ගිය සතියේ දාපු Nissan Juke එක වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලලම මේ වීඩියෝ එක බලන්න එන්න කියලා මම ඕගොල්ලොන්ට බොහොම ආදරෙන් මතක් කරලා සහ පොඩි ඉන්විටේෂන් එකක් විදිහට දෙනවා. මොකද එතකොට ඕගොල්ලොන්ට සම්පූර්ණව මේ CHR එක නම් අපි සාමාන්‍යයෙන් පාරතොට දැකලා තියෙනවානේ. ඒ වෙනකොට Nissan Juke එක කියලා කියන්නේ ටිකක් වෙනස්ම විදිහේ වාහනයකින්ද එයාවයි මෙයාවයි ඕගොල්ලොන්ට direct compare කරන්න හැකියාවක් හම්බ වෙන හින්දා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ගිය සතිය වගේම මේ වාහනේත් අපිට ලබා දෙන්නේ car zone ලංකා කැන්ඩි සහ කලම්බෝ වල අපිට බලන්න හම්බෙන සෑහෙන ලංකාවේ අපිට අද කාලේ ලොකු අපි ගෙවන මුදලට වටිනාකමක් දෙන විදිහේ කාර් ඩීලර්ෂිප්ස් විදිහට ගත්තොත් එම උඩින්ම තියන්න පුළුවන් තවත් එක් කාර් ඩීලර්ෂිප් එකක්. ඉතින් මම අනිවාර්යයෙන්ම පල්ලෙහාන් අපේ ලෝගෝස් සහ ඒගොල්ලොන්ගේ contact details ඔක්කොම දාලා තියන්නම්. ඒගොල්ලොන්ගේ විශේෂත්වය වෙන්නේ ඔයා ගන්න ඕනම වාහනයකට මාස 6කට බම්පර් ටු බම්පර් වොරන්ටි එකක්. ඉතින් අද කාලේ මේ තියෙන මාකට් එකත් එක්ක ගෙවන මුදල අපි වාහනයකට සාමාන්‍යයෙන් ඉතාමත් ඉහළ මුදලක් ගෙවන්න වෙලා තියෙනවා. ඉතින් මේ ඒ කාලෙත් එක්කම මෙන්න මේ ගන්න වාහනත් එක්ක බැලුවම අපිට ගන්න වාහනේට ඇත්තටම වැලියු එකක් තියෙනවද කියන එක අපි දන්නේ නැහැ. හැබැයි at least අපිට මෙන්න මේ වගේ වොරන්ටි එකක් හම්බ වෙනවා නම් ඔයා ගෙවන වාහනේ ඔයා සල්ලි දීලා ගෙවන වාහනේ හොඳ වාහනයක් කියන එක ඕගොල්ලොන්ට අනිවාර්යයෙන්ම ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ලංකාවේ ඇත්තටම බොහෝමත්ම අතලොස්සක් තමයි මෙන්න මේ වගේ ඇත්තටම හොඳ සර්විස් එකක් අපිට ලබා දෙන්නේ. ඉතින් ඒ හින්දා මේ ඕගොල්ලොන්ගේ මීළඟ කායක මෙන්න මේ වගේ low end mid end or high end කියන මෙන්න මේ ඕනම වාහනයක් සඳහා ඉක්මනට ඔයාට වාහනයක් ගන්න අවස්ථාවක් නැත්නම් ඔයාට එහෙම ගන්න මොකක් හරි අයිඩියක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ නම්බර්ස් වලට කෝල් එකක් දීලා ඔයාගේ ඊළඟ වාහනේ මෙන්න මේ අපේ යාළුවන්ගෙන්ම ගන්න කියලා ඕගොල්ලන්ට මේ වෙලාවේ ආරාධනා කරනවා. ඒ ගමම පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් එහෙම මොකක්ද මේ Toyota CHR කියලා කියන්නේ. ඉතින් මම කිව්වා 2016 ඉඳන් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. 2016 ඉඳන් 2019 විතර වෙනකන් ඇවිල්ලා 2019 20 වෙනකොට මෙන්න මේ කියන ෆේස් ලිෆ්ට් නැත්නම් මෙන්න මේ රීඩිෆයින්ඩ් ලුක් එක නැත්නම් මෙන්න මේ අප්ඩේටඩ් ලුක් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් බැලුමට කවුරු එක්කෙනෙක් කියයි මේ කලින් එකමනේ මොකද්ද මේකේ වෙනස කියලා. ඉතින් ඇත්තටම මෙයාට පුංචි අර ඕවර්විව් එකක් දුන්නොත් එimhe මෙයා Toyota Corolla කියන platform එක උඩම build වෙන
කම්පැක්ට් ක්‍රොස්ஓවර් එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඒත් එක්කම ලංකාවේ මාකට් එකේ නම් ගොඩක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ inline 4 1.2 ලීටර් එන්ජින් එකක්. ඊට අමතරව අපිට ඕන ග්ලෝබල් මාකට් එකේ 1.8 ලීටර් හයිබ්‍රිඩ් එන්ජින් එකක් පවා අපිට ලබා ගැනීමේ හැකියාවක් මේ වාහනේ තියෙනවා. හැබැයි ලංකාවේ බොහොමත්ම අඩුවෙන් තමයි බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. මොකද 1.8 ලීටර් හයිබ්‍රිඩ් එන්ජින් එකට අපිට හම්බ වෙන ටිකක් ලොකු ටැක්ස් එක හින්දා. ඉතින් ඊට අමතරව මෙන්න මේ Toyota CHR කියලා කියන්නේ ලංකාවේ සෑහෙන ලොකු ෆෑන් බේස් එකක් හැදුණා. ගෙවන මුදලට අපි හිතනවට වඩා ටිකක් හොඳ අප්ලිෆ්ට් පෙනුමක් ලුක් එකක් ලක්ෂර් එකක් පර්ෆෝමන්ස් එකක් මේ හැම දෙයක් එක්කම එදිනෙදා වැඩ ටික අපිට කන්වීනියන්ට්ලි කරගන්න පුළුවන් වෙන විදිහට හැදිලා තියෙන විදිහේ තවත් එක් ඉතාමත් ප්‍රසිද්ධ ක්‍රොස්ஓවර් එකක්. ඉතින් මුලින්ම අපි සුපුරුදුට මෙන්න මේ 1.2 ලීටර් එන්ජින් එක ගැන කතා කරලා අපි බලමු මොකක්ද මේ Toyota CHR එකේ ඇත්ත කතාව කියලා. ඉතින් මේ තියෙන්නේ වාහනේ එන්ජින් බේක. ඉතින් අපිට 1.2 ලීටර් ටර්බෝ චාර්ජ් ට්‍රාන්ස්වර්ස් එන්ජින් එකක් තමයි මෙන්න මේ කියන Toyota CHR එකෙන් බලා ගන්න හම්බෙන්නේ. සාමාන්‍යයෙන් 0 to 100 11.1 seconds වකින් යන්න විතර යන්න පුළුවන්. මම ඊටර ඔක්කොම performance details ටික මෙතනින් දාන්නම්. ඒ වගේම සාමාන්‍යයෙන් Juke එකට සාපේක්ෂව fuel consumption එක ගත්තොත් එහෙම urban areas වල නැත්නම් නගරාසන ප්‍රදේශවල සාමාන්‍යයෙන් 10 to 12 වගේම සාමාන්‍යයෙන් out station වල අපිට 16 18 අතර ප්‍රමාණයක් ඔය drive කරන විදිහ අනුව ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒත් එක්කම service cost එක විදිහට අද වාතාවරණයත් සමග රුපියල් 25000 30ක අතර මුදලක් තමයි මෙන්න මේ වාහනේ හොඳ මට්ටමින් තියාගන්න ගත කරන්න සිදු වෙන්නේ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් අපිට මෙන්න මේ එන්ජින් බේක් එක සහ මේකේ performance details ගැන කතා කරද්දී අපි ටග් ගාලා කතා කරමු මෙන්න මේ වාහනේ exterior එකේ මොනවද වෙනස් වෙලා තියෙන්නේ ඒත් එක්කම මෙයා කොහොමද කලින් එක්කෙනත් එක්ක වෙනස් වෙන්නේ කියලා. ඉතින් වාහනේ exterior design එක ගැන කතා කරන්න එනකොට අපිට අර සුපුරුදු ඒ design එක තමයි ඇත්තටම කිව්වොත් බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි මෙයාගේ මේ lights මේ alloy wheel designs fog light designs මේ හැමදේම පොඩ්ඩක් වෙනස් වෙලා තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ මම Juke එකත් එක්කම පොඩ්ඩක් compare කරන ගමන්ම මේක ගැනත් කතා කරන්න. ඉතින් අපිට මෙන්න මේ lights වලට ආවහම කලින් අපිට හම්බුනේ LED lights තමයි. හැබැයි මේ light එක කරනකොට ඒ වගේම බොහොම ලස්සන ටිකක් අර වාහනෙන් එළියට නෙරලා ඇවිල්ලා තිනවා වගේ look එකක් එක්ක pixel LED lights තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මේ තියෙන fog light එකේ ඇවිල්ලා තියෙන position එකත් අපිට පොඩ්ඩක් වෙනස් කරලා බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ වාහනේට ගොඩක් කලින් design එක නැත්තම් මේ 16-18 කාලෙදී අපිට මොඩලිස්ටා බොඩි කිට් එක එහෙම ගොඩක් දුරට බලා ගන්න හැකියාවක් හම්බුණා. හැබැයි මේ වාහනේදී අපිට ඒක හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ අපිට ෆ්‍රන්ට් කැමරා එකක් බලන්න පුළුවන්. මෙයාගේ 360 කැමරා බර්ඩ් නැත්නම් බර්ඩ් view එක අපිට හම්බ වෙන හින්දා ඒත් එක්කම වාහනේටම ගැලපෙන විදිහේ අවශ්‍ය එයා ෆ්ලෝ එක ඇතුළට ගන්න පුළුවන් වෙන විදිහේ ෆන්ක්ෂනල් වෙන්ස් උත් අපිට වාහනෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් හොඳ 150 mm වගේ සාපේක්ෂ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මෙන්න මේ ඉස්සරහ හරියෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මේ බොනට් එක ඇවිල්ලා තියෙන ඒ ලයින්ස් ඔක්කොම පොඩ්ඩක් අර මේ වාහනේ අර ස්පෝටි වගේම ටිකක් අර මේ ලොකු ගතිය දෙන්න නැත්නම් අර මේ ලක්ෂරි ලුක් එක එහෙම නැත්නම් මේක අර SUV එකකට සාපේක්ෂව පොඩක් ලොකු කරලා පෙන්වන්න පුළුවන් ඉන්න විදිහට වගේ මෙන්න මෙහෙම වේව් එකක් වගේ ලස්සනට බොනට් ඩිසයින් එකෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් එහෙමම මම සයිඩ් වීව් එක ගැන කතා කරන්න ආවොත් එහෙම අපිට 18 inch alloy wheels තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හොඳ ස්ටර්ඩි Juke එකේ වගේම metallic silver සහ gloss black design එකක් හම්බෙලා තියෙන 18 inch wheels අපිට හම්බෙලා තියෙනවා. බලමු වාහනේ drive කරනකොට මොන වගේද අපිට ඒකෙන් ගන්න ඕන ඒ වැඩ කැලි ටික ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම මම පිටිපස්සට ආවොත් එහෙම Juke එකට සාපේක්ෂව අපිට සෑහෙන්න ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය 230 mm විතර ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ඇත්තටම කිව්වොත් මෙන්න මේ වාහනෙන් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම වින්කර් මිරර්ස් 360 කැමරා ඒ ඔක්කොම අපිට බොහොම ලේසියෙන් පහසුවෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව ගොඩක් මෙන්න මේ CHR එකේදී මෙන්න මේ two tone color codes වලට ඊට පස්සේ ඉන්ටීරියර් එකේ තියෙන සමහර Bruno package කියලා තියෙනවා, brown interior කියලා තියෙනවා, diamond stitching කියලා කියනවා. එහෙම එක එක වලට අමතරව මේ අනිකුත් සියලුම දේ අපිට ස්ටෑන්ඩඩ් විදියට මෙන්න මේකෙත් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම කීලස් එන්ට්‍රි අපිට හම්බෙලා තියෙනවා. සයි ඔක්කොම අපිට බොහොම පහසුවෙන් ලබා ගැනීමේ හැකියාවක් මේ CHR එකෙන් හම්බෙලා තියෙනවා. ඉතින් දොරවලුත් කිසිම ප්‍රශ්න නැතුව අපිට හොඳ වයිඩ්ලි ඕපන් කරගෙන ඕනම ප්‍රමාණයක පුද්ගලයෙකුට බොහොම ලේසියෙන් ඇතුළු වීමේ අවස්ථාව හැකියාව අරන් දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මම අර Juke වීඩියෝ එකේදී කිව්වා මෙන්න මේකෙත් CHR එකේ ප්‍රධානම දේ කියලා තියෙන එක තමයි මෙන්න මේ හැන්ඩල් එක. ඉතින් මෙන්න අපිට මේ invincible door handle එකක් මෙන්න මෙතනින් හම්බෙලා තියෙනවා. ඉතින් මේක මේ විදිහටම Nissan Juke එකේ ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේම මේ දෙන්නගේම dimensions ගත්තම මෙයා ඊට වඩා චුට්ටක් ලොකුයි. ඒ ඇරෙන්න ලොකු මේ දෙන්නගේ roof line එක, body එකේ design එක ගොඩක් දේවල් ගොඩක් වෙලාවට එක සමාන විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් පිටිපස්සේ දොරවලුත් ඒ විදිහටම අපිට බොහොම ලස්සනට
ඉස්සරහට සාපේක්ෂව වෙච්ච ලොකුවට මැරෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පිටිපස්සට ගියාම අපිට පේනවා මෙන්න මේ වගේ සම්පූර්ණයෙන් අර ඇරෝ එකක් වගේ පිටිපස්සට මෙහෙම ලයින් වෙලා පිටිපස්සට ඒ ඩිසයින් එක ඒ විදිහට වෙන එක. ඉතින් පිටිපස්සට ආවමත් අපිට මෙන්න මේ ලයිට් එක කලින් CHR එකේදී මෙච්චර එළියට පැනලා වගේ තිබ්බේ නැහැ. ඉතින් මේකෙන් අර පොඩ්ඩක් අර ජයිල් නැත්තම් පොඩ්ඩක් අර වැඩ කැලිටි ටිකක් වැඩිපුර එළියට පෙන්නලා දෙන්න පුළුවන් විදිහට අර මේ අපිට හම්බෙන ඩිසයින් එක ටිකක් අර මේ අප්ලිෆ්ට් කරලා පෙන්වන්න පුළුවන් වෙන විදිහට බොහොම ලස්සනට අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපි දැන් වාහනේ රියර් ඩිසයින් එක ගැන කතා කරමු. ඉතින් වාහනේ රියර් ඩිසයින් එකට ආවමත් අපිට සුපුරුදු CH ඩිසයින් එකම තමයි මේ වාහනේදී බලාගන්න හම්බ වෙන්නේ. හැබැයි සම්පූර්ණ fully LED බොහොම ලස්සන අර අප්ලිෆ්ට් කියන එක හැමතිස්සෙම ඔලුවට ලබා දෙන විදිහේ ඩිසයින් එක අපිට හම්බ වෙලා තිනවා. ඒත් එක්කම සම්පූර්ණ මේ ග්ලොස් බ්ලැක් රූෆ් එකත් එක්ක ඒකටම කන්ටිනියු වෙලා තියෙන විදිහේ ටිකක් ලොකු ටිකක් දිග මේ වගේ අර ස්පොයිල් එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් මේ Nissan Juke එකේදීත් අපිට ඇත්තටම ස්පොයිල් එකක් හම්බ වෙනවා. හැබැයි මේ වගේ ටිකක් අර ඩිසයින් කියන ෆැක්ට් එක උඩටම වඩා නිකන් අර ස්ටෑන්ඩඩ් ස්පොයිල් එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊට අමතරව ෂාර්ක් ෆින් එක බලන්න පුළුවන්. ඒත් එක්කම සෙන්ටර් මවුන්ටර් මෙන්න මේ රියර් ලැම්ප් එකක් වෙන මෙතනින් බලන්න පුළුවන්. ඊට පස්සේ අර එන එයා ෆ්ලෝ එකම ආයි උඩට යවලා දෙන්න පුළුවන් විදිහේ ලස්සන ඒරෝඩයිනමිකලි හැදිලා තියෙන තවත් මෙන්න මේ වගේ අර බූට් ලිප් එකක් එහෙම නැත්නම් පුංචි ස්පොයිල් එකක් වගේ එකක් මෙන්න මෙතනුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට ආවම අපිට බොහොම ලේසියෙන් Toyota සහ CHR කියන එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඊට පස්සේ තවත් මෙන්න මේ වගේ ප්ලාස්ටික් වලින් හැදිලා තියෙන රියර් බම්පර්ස් සහ ඔක්කොමත් අපිට ඒ විදිහට බොහොම ලස්සනට බලන්න පුළුවන්. දෙපැත්ත රිෆ්ලෙක්ටර් ලයිට් එකක් එක්ක ගොඩක් වාහනවල රියර් ෆොග් ලයිට් නැත්නම් ස්පෝටි වාහන නැත්නම් ස්පෝර්ට්ස් කාර්ස් වල මෙතනින් පල්ලයට හම්බෙනවානේ රියර් ෆොග් ලයිට් එකක්. ඒක වෙනුවට ඒ රියර් ෆොග් ලයිට් එකක් විදිහටම අපිට මෙන්න මේ රිවර්ස් ලයිට් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම ලේසියෙන් පහසුවෙන් මේ වාහනේ රියර් ඩිසයින් එක ගැන කතා කරන්න තියෙනවා. ඉතින් අපි බූට් ස්පේස් එක ඕපන් කරලා බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට අපිට බොහොම ලේසියෙන් බූට් එක ඕපන් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අර Nissan Juke එක වගේම අපිට තව ට්‍රේ එකක් මෙන්න මෙතනින් හම්බෙලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම ලස්සනට කරගන්න පුළුවන් වෙන විදිහේ සාපේක්ෂ ඇවරේජ් බූට් ස්පේස් එකක් මේ වාහනේදීත් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි මෙන්න මේ ඒරියා එක ඉතින් ඉස්සුවාම ස්පෙයා වීල් එකක් එක්ක අපිට අවශ්‍ය කරන අනිකුත් ටෝල් කිට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට සාමාන්‍ය shopping hooks, tethering hooks ඒ වගේ දේවල් ඉතින් මේකේ බොහොම සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඩිසයින් එක පොඩ්ඩක් මතක තියාගෙන ඉන්න. මොකද අපි දැන් ඇතුළට ගියන් පස්සේ ඉන්ටීරියර් එකෙදිත් මෙන්න මෙයා ගැන පොඩ්ඩක් කතා කරන්න හින්දා. ඉතින් ඒ ගැන කියන ගාම අපි හැම වාහනේ ඉන්ටීරියර් ගැන දැන් කතා කරමු. හරි, ඉතින් මම දැන් අලුත් Toyota CHR එකේ ඉන්ටීරියර් එකට ඇවිල්ලා තින්නේ. ඉතින් ඉන්ටීරියර් එකත් ඇත්තටම කිව්වොත් කලින් එක වගේම තමයි ලොකු වෙනස්කම් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපි මේ වාහනේ ස්ටාර්ට් කරගෙන යමු. ඉතින් අර අපිට ඩ්‍රයිවර් සෙන්ටර්ඩ් වෙලා තියෙන අපි මෙන්න මේ කොක්පිට් එකත් එක්ක ඒ ටික අපිට බොහොම ලස්සනට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම මගේ ගන්නට සීට් එක හදා ගන්නම්. ඉතින් අර මේ ලෙදර්ම කියන්න බැරි, හැබැයි ලෙදර් වගේ තියෙන අර සින්තටික් ලෙදර් වගේ මැටීරියල් එකෙන් තමයි අපිට සීට්ස් එහෙම නම් බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි ටික ලස්සන ඩිසයින් එකක් අපිට හම්බ වෙලා දෙනවා. ඉතින් මේකේ අලුත් එකේ අපිට අර මං කිව්වා බ්‍රවුන් ඉන්ටීරියර් එක ඇත්තටම කිව්වා බලා ගන්න ඇත්තටම හම්බ වෙන්නේ නැහැ. මං හිතන්නේ ලංකාවේ නැද්ද දන්නෙත් නැහැ. හැබැයි අපිට හම්බ වෙන්නේ. හැබැයි මෙන්න මේ වගේ සින්තටික් ලෙදර් එක සහ රෙක්සින් මික්ස් වෙලා තියෙන අර ඩයමන්ඩ්ම නැතුව හැබැයි එක වගේ ලුක් එකක් දෙන්න පුළුවන් වගේ සීට්ස් අපිට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මෙන්න මේ අපේ බෑක් රෙස්ට් එක ටිල්ට් කරන්න සහ අපේ සීට්ස් ලෙවල් අප් කරන්න විතරයි මේකෙත් හැකියාවක් හම්බෙන්නේ Juke එකේ වගේම. ඉතින් දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට කතා කරන්න කලින් අපි බිල්ටින් ක්වොලිටි එක ගමු. සාමාන්‍යයෙන් අර සුපුරුදු ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් අපිට නැතුව නෙමෙයි. හැබැයි ඇත්තටම ටිකක් අර මේ අප්මාකට් ලක්ෂරි ෆීලින් එක පොඩ්ඩක් ඇත්තටම එන්නේ නැතුවමත් නෙමෙයි. හැබැයි අපි අර හිතනවට වඩා දෙයක් මේ CHR එකෙන් ඇත්තටම කිව්වොත් අපිට ලබා දීලා තියනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් දකුණු පැත්තෙන් කතා කරන් ආවම කලින් CHR එක වගේම අර ලස්සන කියන එකට මේගොල්ලෝ ලොකු තැනක් දීලා තිනවා. ඉතින් ඒ හින්දා අපිට මෙන්න මේ වගේ අපෝස්ට්‍රි එක මේ අර Lexus වාහනවල තියෙනවා කිරිකෝ ග්ලාස් කියලා ටෙක්නොලොජි එකක්. ඒක ඇත්තටම ට්‍රැඩිෂන් එකක් වගේ එකක්. ඉතින් අන්න මේ ඒකෙම පොඩ්ඩක් ඩිරයිව් වෙලා තිනා වගේ තමයි මේක ඇත්තටම අපිට බලන්න පුළුවන් ඉන්නේ. ඒකේ සම්පූර්ණ ග්ලාස් වලින් තියෙන. හැබැයි මේක නම් අපිට ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි මේක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට බ්‍රෂ්ඩ් ඇලුමිනියම් ඩෝර් හැන්ඩල්ස් අපිට හම්බ වෙලා තිනවා. පවර් මිරර්ස්, පවර් වින්ඩෝස් ඒ ටික බොහොම ලේසියෙන් හම්බ වෙලා තිනවා. ඊට පස්සේ සාමාන්‍ය වතුර බෝතලයක් සහ තව චූටි ටිෂු පැක් එකක් දාගන්න පුළුවන් වෙන විදිහේ ඩෝබින් එකක් අපිට හම්බ වෙලා තිනවා. ඉතින් මෙතනින් මෙහාට එනකොට අපේ AC ලූවර්ස් අපිට 4ක් හම්බ වෙනවා. හැබැයි 4න් ඇත්තටම කිව්වොත් 3ක් විතර
අපේ පැත්ත නැත්නම් මේ ඩ්‍රයිවර් එකේ පැත්තට තමයි සෙන්ටර් වෙන්නේ. ඉතින් මෙයාම අපිට එයා ෆ්ලෝ එක එහෙට එන විදිහට හරව ගන්න පුළුවන්. හැබැයි එයාගේ ඉනිෂියල් පොසිෂන් එකත් අපිට එන විදිහට නැත්නම් මේ ඩ්‍රයිවර් ගේ සීට් එකට එන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඩෙෆිනිට්ලි ඩ්‍රයිවර්ස් කාර් විදිහට තමයි මෙන්න මේ කියන Toyota CHR එක අපිට අඳුනන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවහම අපිට අපේ එන්ජින් ස්ටාර්ට් ස්ටොප් බටන් එකක් තියෙනවා. ඒකත් මෙන්න මෙහෙම ඇතුල් පැත්තට කියන මගේ පැත්තට ටක් ගාලා ගන්න පුළුවන් වෙන විදිහට අන්න ඒ වගේ ඩ්‍රයිවර් ගේ පැත්තට සෙන්ටර් වෙලා යන විදිහට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට 360 කැමරා වලට ඇක්සස් හම්බෙලා තිනවා. ඒත් එක්කම අපිට ඔටෝ මේ අපේ හෙඩ්ලයිට් බීම්ස් ටික ටක් ගාලා මෙයා යන විදිහට අනුව ඔටෝමැටිකලි වෙනස් කරගන්න පුළුවන් වෙන විදිහට. නැත්නම් ඒ කියන්නේ ඉස්සෙන වාහනයක් කියලා නම් එයාට අමාරුයිනේ හෙඩ් එක ගහලා ඒතරොට මෙයාට පුළුවන් හැකියාවක් තියෙනවා ටක් ගාලා ඒක ඔෆ් කරගෙන එයා ගියන් පස්සේ ආයෙත් ඔන් කරගන්න. ඉතින් ඊට අමතරව අනිකුත් ඒවා ටික බොහොම සාපේක්ෂව නෝමල් විදිහට අපිට අපේ ෆියුල් කප් එක සහ ඒ දේවල් ටික හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එහෙම මම මෙන්න මෙතන ස්ටියරින් වීල් එකට ආවමත් අපිට leather wrapped ඒත් එක්ක මෙන්න මේ වගේ gloss black materials උත් එක්ක dual multi function steering wheel එකක් හම්බ වෙලා තියෙනවා. හැබැයි ටිකක් ඒකත් මේ අමුතු සාමාන්‍ය ඩිසයින් එකට ටිකක් වෙනස් විදිහට තමයි අත්‍තරම කිව්වොත් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වම් පැත්තෙන් අපේ bluetooth connectivity සහ infotainment system එකට අවශ්‍ය බටන් ටික, දකුණු පැත්තෙන් අපේ මෙන්න මේ කියන ස්ක්‍රීන් එකට අවශ්‍ය වෙලා තියෙන ඒවා ටික අපේ සාමාන්‍ය driver system package එකට එහෙම නැත්නම් අපේ අනිකුත් දේවල් වලට අවශ්‍ය වෙලා තියෙන ඒ buttons ටිකට කරගන්න සහ lane departure සහ front collision warning button එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම trip එක සහ අපේ trip එක මාරු කරගන්න එක සහ return button එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඊට අමතරව cruise control button එක relieve එකත් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට adjustments වලට ආවහම ඉස්සරහට පස්සට වගේම උඩට පල්ලෙහාටත් මෙන්න මේ විදිහට කරගෙන යන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙමම මම එන්න මෙන්න මෙතනට කතා කරන්නේ. ඉතින් අපිට වම් පැත්තෙන් අපේ ටෙකෝමීටර් එක තියෙනවා, දකුණු පැත්තෙන් ස්පීඩෝමීටර් එක තියෙනවා. ඒ දෙකෙන් පල්ලෙහෙන් අපේ කූලන්ට් ලෙවල් එක සහ ෆියුල් ගේජ් එක බොහොම සාමාන්‍ය දේවල්. මැද්දේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්ක්‍රීන් එකට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙහෙම යන්න පුළුවන්. ඉතින් අපිට සේෆ්ටි ෆීචර්ස් වලට අදාළ වෙලා තියෙන ඒවා ටික මෙන්න මෙතනින් ගන්න පුළුවන්. ඩ්‍රයිව් මෝඩ් එක අපිට තුනක් හම්බ වෙලා තියෙනවා, ස්පෝර්ට්, නෝමල් සහ එකෝ කියලා. ඉතින් ඒ තුන අපිට වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ විදිහට අපේ ෆියුල් කන්සම්ප්ෂන් එක මොන වගේද, ඊට පස්සේ අපේ බ්ලූටූත් කනෙක්ට් නැත්නම් අපේ මීඩියා ප්ලේ එක, ඊට පස්සේ අපිට ක්‍රූස් කන්ට්‍රෝලර් යනවා නම් එහෙම නැත්නම් අපේ සේෆ්ටි ෆීචර්ස් වලට අදාළ ඒවා සහ අනිකුත් මොන හරි මෙසේජස් සහ සෙටින්ග්ස් වලට මෙන්න මේ විදිහට යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් බොහොම සරල විදිහට ඉතින් අර 2 color tri color වගේ තමයි මේ ඩිස්ප්ලේ එක නම් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් එහෙමම මම මෙහෙට ආවොත් එimhe අපිට ටිකක් රිෆ්‍රෙෂ් අප්ඩේටඩ් ලුක් එකක් එක්ක තමයි මෙන්න මේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක. එහෙම නැත්නම් අපේ මෙන්න මේ ඩිස්ප්ලේ එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේකේ මේ වගේ ෆිසිකල් බටන්ස් උත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ටච් ඩිස්ප්ලේ එකක් පවා මේකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය හොඳ මේ සෙන්සිටිවිටි එක සෑහෙන හොඳ විදිහේ ස්ක්‍රීන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට Windows කීප් එකට මාරු වීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඔය යුරෝපියන් වාහන වල දකින වගේ ගොඩාක් ඇඩ්වාන්ස් උත් නෑ. හැබැයි අපිට අවශ්‍ය දේවල් ටික බොහොම ලේසියෙන් කරගන්න පුළුවන් විදිහට මෙන්න මේ වගේ ෂෝට්කට් කීස් උත් එක්කම අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකෙත් අපිට Apple CarPlay සහ Android Auto පවා ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට මම AC levels ගැන කතා කරා. ඒත් එක්කම අපිට dual climate control AC panel එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේක eco විදිහට දාන්න පුළුවන්. ඒත් එක්කම dual එක මෙන්න මෙහෙම දාන්න පුළුවන්. ඉතින් dual එක දැම්මම අපිට දෙපැත්තට වෙනස් කරලා අපිට අපේ temperature එක වෙනස් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට අපිට normal buttons ටික ඒ විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපේ මේන්ම ස්ටෝරේජ් ඒරියස් ටික බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතනින් පොඩි ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා, USB port එකක් තියෙනවා, ලොකු කප් හෝල්ඩර් එකක් බලා ගන්න පුළුවන්, තවත් ලොකු කප් හෝල්ඩර් එකක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ තවත් ඒරියා එකක් අපිට පොඩි ලට්ටපට ටිකක් එක්කම මේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඩෝබින්ස් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කතා කරා වගේ සාමාන්‍ය මට්ටමක අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ විදිහට ප්‍රෙස් කරලා මෙන්න මේ වගේ glove box එකකුත් අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර ඩිසයින් කියන එකට මේ වාහන එක්ස්ටීරියර් එක වගේම ඉන්ටීරියර් එකේ සෑහෙන ලොකු තැනක් දීලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ උඩ වහලට ආවම මම අර පිටිපස්සේදී ඔයගොල්ලන්ට කිව්වා නේද මේ අර ඩිසයින් එක ගැන කතා කරනවා කියලා. අන්නේ ඩිසයින් එක වගේම තමයි මෙන්න මේ උඩ ටිකටත් අපිට හම්බ වෙන්නේ. ඒත් එක්ක මේ වාහනේ ගොඩාක් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ඩිසයින් එක අපිට ටිකක් වැඩිපුර බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ ස්ටීරින්ග් වීල් එකේ පවා ඒ ගොඩක් තැන්වල AC levers දෙපැත්තේ තියෙන ඒ හැම එකම මෙන්න මේ වගේ අර කියන මේ සින්තටික් ලෙදර් මැටීරියල් එකත් එක්කම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අල්ලන ගොඩාක් දේවල් ඇත්තටම අපිට මේ ටිකක් අර soft materials වලින් නැත්තම් අර ඒ soft feeling එක අපිට බොහොම ලස්සනට අරගෙන දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට අපේ ගියර් knob එක බලා ගන්න පුළුවන්.
D එකට දාලා අපිට ඕන මෙන්න මේ වගේ මැනුවල් පෙත්තට දාලා පැරලි ෂිෆ්ටර්ස් හම්බෙන්නේ නැති හින්දා අපිට මෙන්න මෙහෙම 1 සහ ප්ලස් එකෙන් අපිට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඉලෙක්ට්‍රික් පාකින් බ්‍රේක් ට්‍රැක්ෂන් ඔෆ් සහ බ්‍රේක් හෝල්ඩ් එක මෙන්න මේ විදිහට අපිට දාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි මේන්ලිම අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් උඩ ලයිට්ස් ටික පවා ඔයගොල්ලන්ට පේනවනේ මෙන්න මෙතන ඩිසයින් එක පවා එහෙම ඇවිල්ලා තියෙන්නේ. මේ බටන්ස් වලට දාලා තියෙන එක පවා අපිට මෙන්න මේ වගේ තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි මෙන්න මේ කියන CHR එකේ අපිට මේන්ලිම කතා කරන්න තියෙන. අපි එහෙමම පිටිපස්සේ සීට්ස් වලට ගිහලා බලමු. පිටිපස්සේ සීට්ස් මොන වගේද කියලා. ඉතින් rear seats වලට ආවමත් මෙන්න මේක තමයි මගේ immediate seating position එක. ඉතින් මේක තමයි වට හම්බෙන එකම seating position එක හරියටම කිව්වොත්. මොකද මේ පොඩි ක්‍රෑම් ගතියක් තියෙනවා. හැබැයි මේ seat එක මම ගොඩක් පස්සට කරලා තියෙනවා. ඉතින් Juke එකට සාපේක්ෂව මේක ඉතින් පොඩ්ඩක් ඇත්තටම කිව්වොත් පිටිපස්සේ නම් ඉඩකඩ අපිට හම්බ වෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතනවා මං හරි. ඉතින් ලොකුම leg space එකක් හම්බ වෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය මෙන්න අර sweeping roof line එකකින් හින්දා අපේ ඇත්තටම කිව්වොත් head room එකත් පොඩ්ඩක් කම්ප්‍රොමයිස් වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට ඉස්සරහ සීට්ස් වගේම තමයි පිටිපස්සෙත් හොඳ ටිකක් කම්ෆර්ටබල් සීට්ස් අපිට හම්බෙලා තියෙනවා. ඒ හින්දා යන කට්ටියට ටිකක් පහසුවෙන් යන්න පුළුවන් වෙන විදිහට ඇත්තටම කිව්වොත් මේ වාහනේ රියර් සීට්ස් ටික හැදිලා තියෙනවා කියලා කිව්වොත් මං හිතන්නේ මං හරි. ඊට අමතරව අපිට මෙන්න මේ වගේ පොකට්ස් දෙකක් හම්බෙලා තියෙනවා. තවත් කප් හෝල්ඩර්ස් දෙකක් මේ වගේ හම්බෙලා තියෙනවා. ඒත් එක්කම තව අර ඩෝර් හැන්ඩල් එක වගේ තියෙන එකකින් අපිට පොඩි කම්පාර්ට්මන්ට් ඒරියා එකක් හම්බෙලා තියෙනවා. වින්ඩෝස් නම් අපිට සෑහෙන පොඩියට තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මෙන්න මේ වගේ ඒරියා එකක් තමයි ඇත්තටම කිව්වොත් අපිට වින්ඩෝ එකකින් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එතනින් එහාට මෙන්න මෙතන දොර එන්ට්‍රන්ස් එකේ අර මම පිටිපස්සේ බූට් එකේ පෙන්නුවා වගේම ඩිසයින් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ඩ්‍රයිව් ට්‍රේන් එක දානකොට ඔයගොල්ලෝ දකින්න ඇති මේකේ මම 2 wheel කියලා තමයි දැම්මේ. ඉතින් මෙයාගේ 4 wheel තියෙන එකත් අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ 4 wheel තියෙන එකේදී මෙතනින් පොඩ්ඩක් ටික ලොකු හම්පයක් තියෙනවා. හැබැයි ඉතින් මේකේදී අපිට ලොකු හම්ප එක එහෙම ලොකුවටම කියලා බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ හින්දා සාමාන්‍යයෙන් හෙඩ් රෙස්ට් තුනක් තියෙන හින්දා තුන් දෙනාටම සාපේක්ෂව නෝමල් විදිහට යගැනීමේ හැකියාව මේ වාහනේදී හම්බෙලා තිනවා. හැබැයි අපිට මේකේ එලා යන්නේ නැති වෙලාවට මෙන්න මෙතනින් ආම්රෙස්ට් එක එහෙම කිසි දෙයක් ඇත්තම කිව්වොත් මේ වාහනේදී බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් එතනින් එහාට ඉස්සරහා සීට්ස් වගේම පිටිපස්සේ යන කට්ටියටත් ඒ වගේම එක්ස්පීරියන්ස් එකක් දෙන්න පුළුවන් විදිහට තමයි හම්බෙලා තියෙන්නේ. හැබැයි මේ ඉස්සරහා සීට්ස් වලට පොඩ්ඩක් අපිට ස්පෝර්ටි ගතියක් ටිකක් අර වෙනස් එක්ස්පීරියන්ස් එකක් නෝමල් අර බජට් ක්‍රොස් ඕවර් කියන එකෙන් වෙනස් වෙලා ගිහිල්ලා තියෙන විදිහේ ඩිසයින් එකක් තියෙන හින්දා මෙයාගේ අර පොඩි ඊට වඩා වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් එකක් මේ තියෙන සීට්ස් ඩිසයින් එක සහ හැම දෙකකින්ම අපිට ලබා දෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි මෙන්න මේ වාහනේත් අපිට පිටිපස්සේ කතා කරන් තියෙන්නේ. ඉතින් අපි එහෙමම දැන් වාහනේ ඩ්‍රයිවිං වලට යමු. හරි. ඉතින් ඔන්න වැස්සකොත් පටන් ගත්තා. අපි එහෙම වාහනේ ඩ්‍රයිව් කරන් පටන් ගමු. ඉතින් වාහනේ ස්ටාර්ට් කරපු ගමන් CHR කියලා ඇවිල්ලා එයා වගේ වෙන්න එපා. මේ බොහොම ලස්සනට ඇවිල්ලා Toyota CHR කියලා පොඩි වෙල්කම් එකක් දීලා අපිට ඔක්කොම ටික ලස්සනට දීලා දෙනවා. ඉතින් අපි අරගෙන යමු. ඉතින් අපිට ඉලෙක්ට්‍රික් බ්‍රේක් එකක් තමයි මේකේ හම්බෙන්නේ. ඉතින් ඒක ඔටෝමැටිකලි ඩිසෙන්ගේජ් වෙනවා අපි D එකට දාලා පොඩ්ඩක් ඇක්සලරේට් කරාම. ඉතින් ඇත්තටම මේ Nissan Juke එකත් එක්ක බලද්දි නම් අපිට මෙයාගේ ඇත්තටම අර ටිකක් පොඩ්ඩක් ලොකු කම්ෆර්ට් එකක් ඇත්තටම කිව්වොත් තේරෙනවා. ඒකට හේතුව ඉන්ලයින් 4 එන්ජින් එකක් තියෙන හින්දා ভাইබ්‍රේෂන් එකක් ඇත්තටම එතන. මොකද ඉන්ලයින් 4 කියලා කියන්නේ ලෝකේ මං හිතන්නේ අද වෙනකම් වැඩිපුරම වාහන වල පාවිච්චි කරලා තියෙන එන්ජින් ලේඅවුට් එක තමයි මේ 4 සිලින්ඩර්ස් කියන එන්ජින් ලේඅවුට් එක. ඉතින් අපිට මේ කිසිම ප්‍රශ්න නැතුව නෝමල් විදිහට යනකොට අනිත් එක මෙයාගේ මේ 1.2 ලීටර් කිව්වම ආපෝ මේක මේ ලොකු වාහනයක් නේ මේකට මේ එන්ජින් එක මදි කියලා හිතනවත් එහෙම මොන හරි හිතනවා නම් ඇත්තට මෙහෙම නෑ. මේ මාර සොෆ්ට් විදියට වාහනෙන් අපිට යාගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ටිකක් හොඳ ලොකු වින් ස්ක්‍රීන් එකක් අපිට හම්බෙලා තියෙනවා. මොකද Juke එකේ මෙයාට වඩා ටිකක් මේ ආනතිය පොඩ්ඩක් වැඩි. ඒ හින්දා මෙච්චර ලොකුවට අපිට ඒක view එක හම්බ වෙන්නේ. ඒ වගේම අපිට වෙන්නේ මේ A pillars වලත් මෙන්න මෙතන glasses හම්බෙලා තියෙන හින්දා අපේ ඇත්තටම කිව්වොත් පොඩි blind spot එකක් එතනින් අයින් වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපේ mirrors ටික හරියට හදාගත්තොත් එහෙම අපිට කිසිම ප්‍රශ්න නැතුව වාහනේ යාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඕගොල්ලන්ට පේනවා නම් අර පැත්තේ side mirror එකේ අපේ ඔය ඒ පැත්තේ වාහනයක් approach වෙන හින්දා අපිට ඒක ටග් ගාලා ලස්සනට පේනවා. ඉතින් ඒ වගේ safety features ඔක්කොම අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට ඕනේ නම් යන ගමන් මොන හරි දෙයකට අවශ්‍ය වෙන විදිහට මෙන්න මේ විදිහට 360 cameras වෙනස් විදිහට අපිට දාගැනීමේ හැකියාවක් පවා හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ අපිට අනිකුත් ලේන් ඩිපාර්චර් සහ අනිකුත් ඒ ඔක්කොම ඔප්ෂන්ස් ටික බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ලේන් ඩිපාර්චර් දැන් මම ඔන් කරලා තියෙන්නේ. ඉතින් මම මෙහෙම පොඩ්ඩක් ලේන් එකෙන් එළියට එනකොට
සාමාන්‍ය 50ට උඩ මම මේක ඇත්තටම try කරේ. ඉතින් මේ LDA කියලා කියන්නේ lane departure assistance. ඉතින් මේ 50ට උඩින් යනකොට තමයිලු එයාට ෆන්ක්ෂන් වෙන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් 50ට උඩින් ගිහිල්ලා පොඩි ස්ට්‍රෙච් එකකට යනකොට මෙයා ටීටීටී කරලා අපිට පොඩ්ඩක් නොටිෆයි කරලා කියනවා හරි ඔන්න ඔයා දැන් ලේන් එකෙන් පිට යනවා ටක් ගාලා ආයෙත් එන්න කියලා. ඉතින් හැබැයි ජූක් එකට හැකියාවක් තියෙනවා පොඩ්ඩක් එයා විසින්ම ස්ටියර් කරලා ආයෙත් ඇතුළට ගන්නත්. ඉතින් එයාගේ සාමාන්‍යයෙන් අර මේ ටෙක්නා ප්ලස් කියලා මේ UK බේස්ඩ් වාහනත් එක්ක බලනකොට ඉතින් පොඩ්ඩක් ටෙක්නොලොජි එක ටිකක් හොඳට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපිට ඩ්‍රයිව් මොඩ්ස් 3ක් හම්බ වෙනවා. මෙන්න මෙතන මැද්දට ආවහම අපි ඩ්‍රයිව් කරන වෙලාවට අපිට මෙන්න මේ අපේ මෙතන මැද්දේ ස්ක්‍රීන් එකෙන් ඒක බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අපිට ෆ්‍රන්ට් කොලිෂන් වෝර්නින් එක ලේන් ඩිපාර්චර් සහ අපිට මෙන්න මේ බ්ලයින්ඩ් ඇසිස්ට් එක ඔන් ඔෆ් කරගන්න හැකියාවක් තියෙනවා. ඒකේ ඩ්‍රයිව් මොඩ් එකට ගියාම අපිට නෝමල් ස්පෝර්ට්ස් සහ එකෝ කියන තුනම බලන්න මම දැන් ඉන්නේ නෝමල් මොඩ් එකේ. ඉතින් මට ස්පෝර්ට් එකට දාන්නත් පුළුවන්. ස්පෝර්ට් එකට දැම්මන් පස්සේ ඉතින් මගේ අර throttle response එක පොඩ්ඩක් වැඩියෙන් මට බලාගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ වැස්ස වෙලාවේ නිකන් යන්න හොඳත් නැහැ සහ ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. අනිවාර්යෙන් වහින වෙලාවට අපි දන්නේ පාරේ කන්ඩිෂන් එක මොනවා වගේද කියලා. සමහර විට ඔයාලා නොදැනීම ඔයාගේ ටයර්ස් ටික එච්චර හොඳ කන්ඩිෂන් එකේ තිබෙන්නේ නැතුනොත් එහෙම ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ලොකු ව්‍යසනයක් නැත්නම් ලොකු ෆේටල් ඇක්සිඩන්ට්ස් වලින් මිනිස්සු ජීවිතේ පවා නැති කරගෙන හරි තියෙනවා. ඔය අර මං කිව්ව ලේන් ඩිපාර්චර් වෝර්නින් එක තමයි ඒක අපිට එන්නේ. ඉතින් පොඩ්ඩක් ලංකාවේ වාහන පදිනකොට නම් ඉතින් ඇත්තටම මේ අපිට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. කරන්න හරිම අමාරු දෙයක්. මොකද ටක් ගාලා ලේන්ස් මාරු කරගන්න වෙනවා. සහ ඒ වුණාට අනිවාර්යයෙන්ම විනයගරුක විදිහට තමයි අපි වාහනේ ඩ්‍රයිව් කරන්න ඕනේ. ඉතින් කොහොම වුණත් මේ වාහනේ අපිට මං අර කිව්වා වගේ 2 wheel විදිහට හම්බෙලා තියෙන. ඉතින් ඒ හින්දා 4 wheel එකත් සාමාන්‍යයෙන් ලංකාවේ සෑහෙන අඩුවෙන් තමයි බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් 4 wheel වලදී අපිට සාමාන්‍යයෙන් මේ වාහනට වඩා හොඳ off road capacity එකක් වාහනයෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම ලේසියෙන් වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් අනිවාර්යෙන් මේ වෙලාවේ මතක් කරන්න ඕනේ කාසෝන් ලංකා වල අපේ යාළුවෝ. ඉතින් ඒගොල්ලෝ තමයි මෙන්න මේ වාහනේ අද අපිට දුන්නේ. ඉතින් මම ඒගොල්ලෝගේ කන්ටැක්ට් ඩීටේල්ස් ඔක්කොම පල්ලෙන් දාන්න. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොටත් කිව්වා ඒගොල්ලෝගේ ස්පෙෂලිටි එක මොකද්ද සහ අපිත් එක්ක ඒගොල්ලෝ වගේ කාර් සේල්ස් වලින් සහ අපි මේ හැමෝම එකතු වෙන හින්දා තමයි මේ වගේ ෆ්‍රී ඔෆ් චාර්ජ් අපිට ඕගොල්ලොන්ට මේ වගේ වීඩියෝස් අරගෙන එන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් ලබන සතියේ හම්බ වෙමු කියන ඒ පොරොන්දු දෙන ගම මම අදට ගිහින් එන්න මේ ඔයගොල්ලෝගේ වාහන සීනය සැබෑ කරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපොල් දෙමින්ද.